කොළඹ හෙට්ටි වීදියේ රන්මිල පස්දුන්කෝරළේ සුන්දර ගම්මානයක් වන බදුරලිය නගරයටත්. ගාමිණි හෝල් ඉදිරි පිට තමයි මේ ජයරාම් ජුවලරියේ අලුතෙන් විවෘත කරේ. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද විස්තර කියලා. ආයුබෝවන්, කොහොමද? ආයුබෝවන්, ආයුබෝවන්. ඒවා. ඔයගොල්ලෝ කොළඹින් ආවා බදුරලියට නේ? අනිවාර්යෙන් ගමට එකක් ගෙනාවා. කුමාර, අපිට කියන්න මොනවද තියෙන අලුත් ඩිසයින්ස්? අනිවාර්යෙන් මේ සුබ දවසක්. සුබ වේවා. මේ අපි ඇත්තටම කළුතර දිස්ත්‍රික්කයේ බදුරලිය නගරයට අපි ජයරාම් ජුවලර්ස් එකක් අපි අලුතෙන් අපි බ්‍රාන්ච් එකක් ආරම්භ කරලා තිනවා. සුවිශේෂ වට්ටමක් අනිවාර්යෙන් තියෙනවා. අනිත් එක ගොඩක් කට්ටිය හෙට්ටි වීදියට යන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒ හැම දෙයක්ම ඔයගොල්ලන්ට බදුරලිය නගරය තුළින් අපි ජයරාම් ජුවලර්ස් එකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අංක 60. අනිවාර්යෙන් ඒ කියන්නේ හෙට්ටි වීදියේ මිල බදුරලියට දෙනවා. අනිවාර්යෙන් හෙට්ටි වීදියේ මිල අනිවාර්යෙන් අපි බදුරලියට දෙනවා. අප පරණ රත්තරන් ගන්නවා නම් හෙට්ටි වීදියේ තියෙන මිල ඒ මිලම. දැන් අපි දැන් ගොඩක් දුර ගමේ කට්ටිය හිර වෙලා ඉන්නේ මාසෙ සැරයක් ගොඩක් දුරට හෙට්ටි වීදියට තමයි යන්නේ. යන්නේ. කියන්නේ මෙන් හොඳ බඩු හම්බ වෙන අඩුයි කියන අරමුණක් උඩනේ. නමුත් අපි හිතුවා එහෙනම් අපි ගමට එමු කියලා. ඒ අරමුණක් උඩ තමයි අනිවාර්යෙන් හොඳම බඩු අරගෙන අපි ගමට ඇවිල්ලා තියෙන අනිවාර්යෙන් 916 සහතිකත් එක්කම ඔබට අපි කැරට් 22 දෙනවා රත්තරන් කියන දේ විශ්වාසයි. ඒ දේ අපි අනිවාර්යෙන් රකින්නවා. මම ගන්නකොට වගේ සර්ටිෆිකේට් එකක් අනිවාර්යෙන් මෙහෙටත් දෙනවා. අනිවාර්යෙන් ඒ සර්ටිෆිකේට් එක මේක ඔයගොල්ලන්ට ඉෂුව වෙනවාමයි. ඒක කිසි අඩුවක් වෙන්නේ නැහැ. අනිත් එක අපි වෙඩින් නැක්ලස් ඕන එකක් තියෙනවා. ඕනම ඩිසයින් එක නිව් ඩිසයින් ඕන එකක් තියෙනවා. ලස්සන ඩිසයින් ටිකක් තියෙනවා නේද? ඉස්සරහට වෙඩින් ගන්න අයට ගමේ අපේ ගමේ කට්ටියට අනිවාර්යෙන් හොඳ ඩිසයින් ටිකක් තියෙනවා. වෙඩින්ස් දරුවන්ගේ වෙඩින්ස් එහෙම කරගන්නවා නම් අපි ඕනම ඩිසයින් එකක් හදලා දෙනවා. අපි ඕන තරම් අපි වැඩපොළ වල කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ අපි ඩිසයින් එකක් පෙන්නුවොත් ඔයාලා හදලා දෙනවා. අනිවාර්යෙන් හදලා කොච්චර කාලයක් යනවද? ඒක සාමාන්‍ය සතියක් ඇතුළත ගන්න ඒවාත් තියෙනවා දවස් 10ක් ඇතුළත ගන්න තියෙනවා. ඩිසයින් එක දවස් දෙකකින් ගන්න ඒවාත් තියෙනවා. ඩිසයින් එක අනුව. අනුව. ඒක අනුව කරලා දෙනවා. අනිත් එක මේ හැම දෙයක්ම මේ ස්ථානෙමේදී අපි ඔක්කොම වැඩපොළ වල දාලා සියල්ල මේදී සූදානම් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ ඉදිරියේදී. මේකයි වැදගත් වෙන්නේ. මේ තියෙන වෙඩින් රින්ග්ස් නේ. මේ ඔක්කොම වෙඩින් රින්ග්ස්. ලස්සනයි. ඕනම ඩිසයින් එකක් ඒගොල්ලෝ කියන ඕනම ඩිසයින් එකක් අපිට හදලා දෙන්න පුළුවන්. මේක පවුන් කීයක් විතර තියෙනවද සාමාන්‍යයෙන්? පවුන් එකයි කාලට වැඩි. එකයි කාලට වැඩි. පවුන් එක මාට මංචිලි තුනක් අඩු. කියන්නේ හරි, අද දිනේ එතකොට මේ රත්තරන් වල මිල කීයද අද? අද රත්තරන් මිල ඇවිල්ලා රත්තරන් මිල යනවා 3.60යි. 3.60යි. ඒ කියන්නේ අද මිල. පවතින මිල අපි හෙට්ටි විදිහා කොළඹ පවතින මිල. දිනපතා වෙනස් වෙනවා. හැමදාම උදේ 10ට තමයි ප්‍රයිස් එක අප්ඩේට් වෙන්නේ. අප්ඩේට් වෙන්නේ. ඒ අනුකූලව අපි කස්ටමර්ස්ලාට ගෙදර ඉඳලම බලන් ගන්න පුළුවන් විදිහට මිල ඒගොල්ලන්ගේ ගෙදරටම යන විදිහට අපි ග්‍රුප් එකක් ආරම්භ කරලා WhatsApp group එක WhatsApp group එකේ ඒගොල්ලන්ගේ මිල යනවා. අනිත් එක අපේ SL diary තුලිනුත් දිනපතා දිනපොතිනුත් ඔක අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි බදුරලියට ශාඛාවට එනවා නම් අපිට මොනවද අමතන්න තියෙන අංක? බදුල්ල නගරේ තියෙන සාමාන්‍ය කළුතර දිස්ත්‍රික්ක තුල බදුල්ල නගර කියන්නේ පාලෙන්දි නුවර කියන්නේ මේ දිස්ත්‍රික්ක තුල අන්තිම ටවුන්. අනිවාර්යෙන් ඒගොල්ලන්ගේ WhatsApp නම්බරයක් තියෙනවා අපේ. මේ තියෙන ෆෝන් අංකේ 07 7 13 22 321. මංජු ඉන්නවා, ඒ වගේම ඔන්න ජේසු ඉන්නවා. ඊට අමතරව කාර්යබහුල දවස් වලට මේ අපේ මගේ කුමාර මහත්තයා යනවා. මහත්තයා ඉන්නවා. අනිවාර්යෙන් අපි එකම බලාපොරොත්තුව අපේ ජනතාවට සුවිශේෂ සේවයක් කරන්න ඕනේ. ඒ වගේම දෙන දේ විශ්වාසයුතු හොඳම දේ දෙන්න ඕනේ. ඒකයි අපේ එකම අරමුණ. රත්තරන් විශ්වාසවන්තව හදාගන්න මේ තිරයේ දිස්වන අංකයන්ට කතා කරන්න. ලංකාවේ ඔබ කොහේ හිටියත් කුමාර අමතන්න පුළුවන් 076 896 19 20. ඔබට විශ්වාසවන්තව රන් භාණ්ඩ සාදා ගන්නත් ඒ වගේම පරණ රත්තරන් අලෙවි කරලා වැඩිම මිලක් ලබා ගන්න කොළඹ හෙට්ටි වීදියටම එන්න ඕනේ නෑ. මෙය බදුල්ලට පමණක් නෙවෙයි ලංකාවේ ඕනම තැනක ඉඳන් ඔයා කතා කරොත් ඔවුන් විසින් පහසුකම් සපයනවා කියලා තමයි ප්‍රකාශ කරන්නේ. ඒ හින්දා ඔබට රත්තරන් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉටු කරගන්න ජයරාම් ජුවලරි අමතන්න කියන දේ මතක් කරන ගමන් ඔබට ජය.